Root School. හරි කට්ටිය දැන් මේකෙන් මම YouTube channel එක start කරන්න මේසි මගේ එහෙනම් මේ project එක පටන් ගමු. මේ පළවෙනි project එක තමයි මෙන්න මේ වගේ මගේම sign එකක් හදාගන්න ඉදිය දිලිසෙනි. මෙතන කිව්වොත් ඒක easy construction එකක්. මෙතන තියෙන switch එක ඒ කියන්නේ මෙතන තියෙන male pins වලට මම තනියම හදාගත්ත ඒවා අනේ පාස්සල මෙතන තියෙන ටේප් වලු තුන ගියොත් මේක චීස් පෙට්ටියක මේක මේ අලවලා තියෙන ටේප් මේ තියෙන්නේ සාමාන්‍ය බයිසිකල් වලට දාන ලයිට්ස් වල ඒ තියෙන්නේ ලයිට් ටයිල් දෙකක් දෙපැත්තට යන්නේ මේ තියෙන්නේ 9 වෝල්ට් බැටරියක් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් මේ වගේ පොඩි කන්ස්ට්‍රක්ෂන් එකකින් පටන් ගන්න ඕනේ සාමාන්‍ය YouTube channel එක කරද්දි මේ තියෙන්නේ අයන් මෑන් වගේ හදපු එක. මේ තියෙන්නේ රත්තරම් පාටට හුරු කහ පාටක්. මේ තියෙන්නේ අර අයන් මෑන්ගේ කාර් එකේ තියෙන වගේ හොට් රොඩ් රෙඩ් කියන පාට. ඒක වෙනම ඕගොල්ලන්ට කඩේකින් ගන්න පුළුවන් මේ ඒ කියන්නේ තද රතු පාට කියලා ඉල්ලුවාම එහෙනම් අපි ඒක හදන විදිය බලමු. එහෙනම් මම ඕගොල්ලන්ට මේක ස්ටාර්ට් කරලා දෙපෙන්නන්නම්.